මේ ඉන්නේ මගේ බොයිෆ්‍රෙන්ඩ්. හරිද? අපි දෙන්නගේ ටයිම් පරතරය ගොඩක්ම වෙනස්. පැය 3.5ක්. මං ඉන්නේ ලංකාවේ, එයා ඉන්නේ ඉතාලි වල. මේ තියෙන්නේ එයා රෑට බත් කනවා. ඉතින් එයා රෑට බත් කනවා කියන්නේ මට මේ ලංකාවේ පාන්දර. ඉතින් එයා මට කියනවා ඉතින් එයා කනකම් බලන් ඉන්න කියලා ඉතින්. ඒ තමයි ඉතින් මගේ ආදරේ. මගේ විතරක් නෙමෙයි එයාගෙත් ආදරේ ඉතින්. එයා ඉතින් ලංකාවේ ඉද්දි මං එයාට බත් කැව්වා. දැන් එයා බත් කනකොට මාවත් මතක් වෙලා මටත් දැන් බත් කටක් කවනවා ඔන්න. ඉතින් මට හරි සතුටුයි ඉතින් ඒකට. මට ඔයා නැතුව ඇත්තටම හරිම පාළුයි. ඉතින් අපි දෙන්නා ඉක්මනටම හම්බෙමු ලස්සන දවසක. අපි දෙන්නට සතුටු හිතෙන ලස්සන දවසක හමු වෙමු. අපි දෙන්නගේ බලාපොරොත්තු ඉක්මනටම අපි දෙන්නා ඉෂ්ට කරගමු. සරණයි මගේ වනට.